ඉබන් සිළු දිනාටම ඉතින් අදත් මම අවිලා ඉන්න ලස්සන වීඩියෝ එකක් ගන්න ඔයගලන්ට ලස්සන තැනක් පෙන්වන්න ඩුබායි වල අසජන ඉතින් අද මම අවිලා තියෙන ටිකක් ඇන්ටික් තියෙන තැනකට ඇත්තටම ඇන්ටික් කියලා කිව්වට මේක කලාපුරවරයක් මේකේ නම අල්සර්කල් ඇවෙනියු ඉතින් ඇත්තටම අල්සර්කල් කියලා කියන්නේ මේ एमिरेट्स वाले हों कलाकार यागे नवीन तमाय मे कला प्रदेश हनुन्वाने थिंग आप यंग एक मिनट मे के मगे हितगत तनाक तीन इतना तमाय मगे पलवी निम्ब टाकट क्लासिक कार तीन तना क्लासिक कार शोरूम में का थिंग आप एतंट हम बलांड एतंट घी लेवल तवत कथा भाकरूँ उगला वीट पास मे पार इतना तीन क्लासिक कार अत्र मे दंग भाविता पूर्वन तत्व नमूत मम यदनता नस्सन काटिकाती नो मम दिंग अतंट घीला इतनी अभी अदे वीडियो के पटांगमु लसन तनाकुरांट वाहन गन अदाक आशा वक्ति हेमोट मेक वेदगाकील मंगित अद मगे वीडियो का लसन कार्टिकगे मंगा विशेष कार्यक्रम मेरे बलानुकूलते मैं विस्तृत मगलांट पेन मगे वीडियो की यद समय हटे हदक मर्सिडीज़ बेंज़ 190 क्लास मे हदलती मे तीन कार्यक ई थिंक गुडा इतम एंटी वैल्यू का तीन कारक मेक अत्र मत थरिया मेक दस एक मैं विशेष मेकलांट फोकस कर बलानुकूल मेम फुल ऑप्शन कार का यदा समस्या हटे निष्पादित कार का तमाम
මේකේ දැන් වැලියු එක ඩොලර් 50000ක් විදිහට තමයි මේකේ සටහන් වෙන්නේ. ඩොලර් 50000ක මුදලකට මේකවල වැලියු කරලා තිනවා මේ කාර් එක. ඉතින් ඒ වගේම මෙතන තව තිනවා Toyota කාර් එකක්. ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මේක Toyota 1969 මොඩල් එක. 1969 මොඩල් එක තමයි මේක. හොඳ තත්ත්වයේ තිනවා කාර් එක. ඉතින් මෙතන පොඩි ලයිට් එකේ ප්‍රශ්නයක් විතරක් තියෙනවා. අනිත් ඔක්කොම හොඳටම හදලා තිනවා. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් එකත්. අද මම ඔයගොල්ලන් එක්කන් ආවේ ලස්සන ඇන්ටික් වැලියු තියෙන ක්ලාසික කාර් ෂෝරූම් එකට. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති ලස්සන කාර් ටිකක් තියෙනවා. ඉතින් ඒ වගේම ඉතාමත් මිල අධික වාහන තමයි මෙතන තියෙන්නේ. ඇන්ටික් වැලියු එක ඉතාම ඉහළයි මේ කාර් වල. ඉතින් ඩුබායි වල තියෙනවා හොඳ පරණ වාහන වලට හොඳ මාකට් එකක් තියෙනවා. ඇත්තට මේකේ තියෙන ගොඩක් වටිනාකමින් ඉහළ තැනකට තමයි මම ඇවිල්ලා තියෙන්නේ අද. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති හතර වටේම ඇන්ටික් කාස් තමයි තියෙන්නේ. ඕගොල්ලන්ට පේනවා ඇති ක්ලාසික කා. ඉතින් ආයෙ එකතු වෙමු මේ වගේ වීඩියෝ එකකින්. යමු එළියට ගිහලා බලමු වටපිටාව කොහොමද කියලා. එකතු වෙලා යන වීඩියෝ එක පුරා මංගිතනේ ලංකාවේ අපිට නම් පුරු පුරුදු අපේ පෞලිය වාහනේ. ඉතින් මෙහෙත් තියෙනවා පියාජෝ එකක්. මෙතන ඇවිල්ලා ඔයගොල්ලන්ට පේන ඇති ලෝගෝ එක තියෙනවා. ඉතින් ඇත්තටම මේක පාවිච්චි කරන්නේ මේක ඇතුලේ ඉන්න අයව පොඩ්ඩක් එහෙට මෙහෙට එක්කයි යන්න, ඒ වගේ පොඩි අත්දැකීමක් ලබන්න, අමුතු එක්ස්පීරියන්ස් එකක් ගන්න තමයි මේක තියෙන්නේ. ඉතින් දැන්ට නම් ටික දවසකින් මේක ස්ටාර්ට් කළා නෑ වගේ පාටක් තමයි මට නම් පේන්නේ. සමුත් ඔන්න ඩුබායි ත්‍රී වීල් එකක් ඔයගොල්ලන්ටත් බලා ගන්න හම්බුණා. ඉතින් යම් ඉස්සරහට
ඉතින් පලස්තීන් පලස්තීන් ආට් එකක් තමයි ඔයගොල්ලන් මෙතන පේන්නේ. ඉතින් අපි යන් තවත් ඉස්සරහට තිනවා. සමහර තැන් නම් ටිකක් වහලා මොකද අද ටිකක් රෑ වෙලා තමයි මම මේ පැත්තට ආවේ. ඉතින් පුළුවන් තරම් ඔයගොල්ලන්ට හොඳ ලස්සන වීඩියෝ එකක් දෙන්න තමයි මගේ බලාපොරොත්තු අදත් මේ අල් සර්කල් කලා පුරවරේ ඉඳන්. යමු ඉස්සරහට තව ටිකක් බලමු. ඉතින් මම පටන් ගත්ත මෙතනින් ඒ වගේම මම වටයක්ම ගිහිල්ලා ආපහු මෙතෙන්ට ආවා. ඉතින් කලාපුරවරේ අල් සර්කල් ඇවෙනියු එක වටේම මම ඕගලන් එක්කන් ගියා. ඉතින් මෙතනින් මම සමු ගන්න තමයි හදන්නේ ඕගලන්ගෙන්. අදත් ලස්සන වීඩියෝ එකයි මගේ හිට් ගත්තු තැන තමයි අර ක්ලාසික් කාර් තියෙන තැන. ඉතින් ඔයගලොත් පරණ කාර් ඒ කියන්නේ ඇන්ටික් වැලියු එකක් තියෙන කාර් ගැන උනන්දුවක් දක්වනවා නම් මේ වීඩියෝ එක ගොඩක් වටිනාකමක් තියෙයි ඔයගලන්ට. ඉතින් එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙනවා සජනා. ඔයගලගෙන් සමු ගන්න තමයි හදන්නේ අල් සර්කල් ඇවෙනියු එකේ ඉඳන්. එහෙනම් ජය වේවා. හැමදාමත් කියන වගේ පරිස්සමෙන් ඉන්න, ගෙදරටලා ඉන්න මේ පැන්ඩමික් එක හරිම දරුණුයි. ඉතින් අපි පරිස්සම් වුණොත් අපිට සමාජයෙන් පරිස්සම් කරන්න පුළුවන් වෙයි. එහෙනම් ගිල්ලෙන්න ජය වේවා. ජයෙන් ජය.